ඉතින් මේ ඉන්නේ අපේ මේ පොඩි මෑන්. මේ මෙයා මෙහෙ UK වල ඉස්කෝලේ year 5 ඉන්නේ. ඉතින් ලංකාවේ නම් මෙයා year 4 ඉන්නේ. ඉතින් මේ වෙනකොට මෙයාලට ඉස්කෝලේ sexual education පටන් අරන් තියෙන්නේ. ඉතින් ඒකට මුලින්ම මට ඉස්කෝලේ ලෙටර් එකක් ආව කන්සෙන්ට් එක දෙන්න කියලා. ඉතින් මං කැමැත්ත දුන්නා. ඉතින් මෙයා ගොඩක් දේවල් දන්නවා. ඉතින් මේ දේවල් බලන්න සාමාන්‍යයෙන් කෙනෙක් ළමයෙක් දැනගන්න එක වැදගත්ද කියලා මේ වීඩියෝ එක බලන ඕන කෙනෙකුට තේරෙයි. ඉතින් මම මෙයාව අපහසුතාවයට පත් කරන්න නෙමෙයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මෙයා මගේ දරුවා නිසා ඉතින් ප්‍රශ්නයක් නෑ. අපි කතා කරමුද? ආ. අවුලක් නෑ නේ? නෑ. හරි. ආ ලැජ්ජද? නෑ. හරි. පොඩි දේවල් ටිකක් කතා කරන්නම් බලන්න මේ දේවල් ළමයෙක් දැනගන්න එක වටිනවද කියලා. හරි. මේකද ඔය පොත? ඔව්, මේකේ ජිග්සෝ ජර්නල්, ඒ කියන්නේ ලයිෆ් ස්කිල්ස්, ඒ කියන්නේ එක එක දේවල් ගැන කතා කරන ඔයාට ඕන දෙයක්. එතකොට මෙන්න මේ හරිය තමා තියෙන්නේ මේ මෙන්න මේකනේ. Having a baby. ඒ කියන්නේ ඔයාලට ඉස්කෝලේ කියලා දෙන පුතා මේ බබෙක් හැදෙන්නේ කොහොමද කියලා? ඔව්. රයිට්, පෙන්නන්න. මේක තමා having a baby ingredients. Okay. මේ මේල් මේ නිකන් මේල් මේල්, එකෙන්, ඔව්, මේල් එකෙන් ආවේ ස්පර්ම් උයි පීනිස් උයි විතරයි. ඔයා දන්නවද මේ ස්පර්ම් කියන්නේ මොනවද කියලා? ඔව්. අඩු ගණන්ලා තියෙන්නේ. ෆීමේල් වලින් ඕනේ egg, ovum, vagina, හරි. ඒ කියන්නේ හරි. ඒ කියන්නේ ඔයා අඩු ගණන්ලා තියෙන්නේ. එතකොට ඔයා දන්නවා බේබි කෙනෙක් එන්න නම් අම්මයි තාත්තයි ඉන්න ඕනේ. අනික මේක girls and puberty. ඒ කියන්නේ නිකන් වගේ ඇඟ චේන්ජ් වෙන එක. ඔව්. හැබැයි ඒක නිකන් my learning is on seesaw කියන්නේ නිකන් කැමරා එකකින් කරේ. හරි. එතකොට ඔයා දන්නවද ඔයාගේ ඇඟ චේන්ජ් වෙන විදිය වයසත් එක්ක? ඔව්, ඔයාගේ කියන්න බලන්න එක්සැම්පල් එකක්. ඔයා ටීනේජ් කෙනෙක් වුණාම ඔයා පියුබර්ටි ස්ටාර්ට් කරාම ඔයාගෙන් ගානු ළමයිගෙන් ලේ එනවා. පිරිමි ළමයිගෙන් සුදු පාට දේවල් එනවා. ඕකේ. ඔයාගේ වොයිස් වෙනස් වෙනවා නේ. හරි, ලැජ්ජ වෙන දෙයක් නෑ. ඔයාට උගන්වන්නේ දේවල්. හරි. ඔයා හිතන්නේ මේ දේවල් ඔයාට උගන්වන එක හොඳද නැද්ද? හොඳයි. හොඳයි. ඔයාට ලැජ්ජයිද ටිකක්? පොඩ්ඩක්. මුලින්. හරි. එතකොට ඔයාට පුතා මේවා ලංකාවේදී ඉගැන්නුවද ඉස්කෝලේ? කවදාවත් නෑ. කවදාවත් නෑ. මෙහෙම දෙයක් ගැන කරන්න දෙන්නෙත් නෑ. හරි. ඔයාට මොකක් හරි ඔයාගේ ගැන මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බත් ඔයාට මාත් එක්ක හරි අම්මත් එක්ක හරි කතා කරන්න ලැජ්ජ නෑ. ඔව්, මං දන්නවනේ පියුබර්ටි වලට මොනවද වෙන්නේ කියලා. හරි, ඒක හොඳයි. හරි. හරි. එතකොට මේවා කියනවද මොකක් හරි සේෆ්ටි, ඒ කියන්නේ ඔයා ආරක්ෂා වෙන්න ඕන කොහොමද? ඔයා පරිස්සම් වෙන්න ඕන මොන මොන තැන් වලින්ද කියලා ඔයාට කියලා දෙනවා. කවුරු හරි ඔයාට කරදර කරන්න ආවොත්. නෑ, හැබැයි මෙන්න මේ ලෙසන් එකේ විතර. හැබැයි කැමරා එක නිකර මට හොඳ මට මතකයි ටීචර් අපිට කියලා දුන්නේ ඔයාට පියුබර්ටි ස්ටාර්ට් කරොත් ඉස්කෝලේ ඔයා ටීචර් කෙනෙක්ට යනවා. ගෑනු ළමයි ටීචර් නැත්නම් ඕන එකක් යනවා. ටීචර් ගිහිල්ලා ටීචර් දෙනවා ඔයාට ඇඩ්වයිස් ටිකක්. නැත්තම් බෙහෙත් ටිකක් දෙනවා. ඒ වගේ දෙනවා. ඒත් ඔයාලට තව මොනවද මෙහෙ කියලා දෙන්නේ? රිලේෂන්ෂිප්ස් වල මොනවද කියලා දෙන්නේ? රිලේෂන්ෂිප්ස් කියනවා. ඔයා හිතන්නකෝ ගෑනු ළමයිගේ පිරිමි ළමයෙකුයි කියලා. ඔව්. ඔයාලා රිලේෂන්ෂිප් එකක ඉන්නේ. රිලේෂන්ෂිප්ස් මොනවද ඔයාට මෙහෙ කියලා දුන්නේ? ඒ කියන්නේ දැන් අපි ලංකාවේ දකින්නට වඩා වෙනස් රිලේෂන්ෂිප්ස් මෙහෙ තියෙනවනේ. ඔව්, ටීචර් කියලා දුන්න රිලේෂන්ෂිප් ගැන ඔයා හිතන්නකෝ ඔයා පොඩි ළමයෙක් කියලා. ඔව්. ඔයා හිතන්නකෝ ඔයා අවුරුදු 1යි කියලා. ඒ කියන්නේ ගන්න බෑ. අවුරුදු 2 ගන්න බෑ. අවුරුදු 3. නේ ඔයා ටීන් නිකන් හයි ස්කූල් යන්න ඕනේ. ඒ කියන්නේ ටීනේජ් කෙනෙක්ගේ ස්කූල් එකක්. අත් දෙක අල්ල ගන්න පුළුවන්, හග් අදින්න පුළුවන්. හැබැයි කිස් කරන්න බෑ. ඒ වගේ දේවල් කරන්න බෑ. ආ, හොඳයි. ඒ කියන්නේ ප්‍රෙග්නන්සි ගැන කියලා දුන්නද? ඔව්, ප්‍රෙග්නන්සි එන් ඔයා දන්නවනේ ඇඩොලසන්ට් කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ නිකන් ඔයා year 18 නැත්නම් 19 නැත්නම් 20, 21, 22, 23, 24 වගේ ප්‍රෙග්නන්සි එක ස්ටාර්ට් වෙන්න පුළුවන්. Okay. So තව මොනවද ඔයාලට කියලා දුන්නේ? ට්‍රාන්ස් ඔව්, ට්‍රාන්ස්ජෙන්ඩර් කියලා. ඒ කියන්නේ මං දන්නේ නෑ දෙවෙනි පාර්ට් එක. හැබැයි පළවෙනි එක ටීචර් කිව්වේ පළවෙනි එක year 4 අපි ලර්න් කරා. හැබැයි සෙකන්ඩ් පාර්ට් එක year 5 වල ලර්න් කරා. හැබැයි මං දැන් year 5 නේ. ඒ නිසා කවදා හරි මට කියලා දෙයි year 5 ඉඳලා. හැබැයි year 4 කියලා දුන්නේ පළවෙනි දෙයක් ඔයාට මේ ඕන් නම් ඔයාට ඕන් නම් ඔයාට ට්‍රාන්ස්ජෙන්ඩර් කරන්න පුළුවන්. ඔයා පිරිමි ළමයෙක් හිතන්නකෝ ඔයාට ගෑනු ළමයෙක් වෙන්න ඕනේ. ඔයා ගෑනු ළමයි ඔයා ඉන්ජෙක්ෂන් එකක් ප්ලාන්ට් කරනවා මාස දෙකකින් තුනෙන් වගේ ඔයා ගෑනු ළමයෙක් වෙනවා. හරි ඒ ඇති ඇති. මාස දෙකෙන් තුනෙන් නෙමෙයි හරි. ඒක ප්‍රශ්න නෑ. ඒක නේ ඔයාට ඒක කියලා දීලා තියෙන්නේ. එතකොට මට දැනගන්න ඕන ඇයි. කෙනෙක් එහෙම පිරිමි ළමයෙක් ඇයි ගෑනු ළමයෙක් වෙන්නේ? ඇයි එහෙම ආසාවක් එන්නේ? පළවෙනි දෙයක් මේ එයාලා බෝන් වෙද්දි එයා පිරිමි ළමයෙක් වෙන්න පුළුවන්. එයා ගෑනු ළමයෙක්. හැබැයි දැන් එයා දැනගත්තා එයා එයා year 10 වල. හැබැයි හිතන්නකෝ එයා දැන් ඩොක්ටර් දැනගත්තා ආ මෙයාට ඕගන්ස් දෙකක් තියෙනවා. පිරිමි ළමයෙක් එකක් තියෙනවා මේ හරි ගෑනු ළමයෙක් හරි, ඔයාට තේරෙන විදිහට ඔයා කියන්නේ හරි. නෑ, ටීචර් කියලා දුන්නොත් කියන හරි, එතකොට ඩොක්ටර් ඩිසයිඩ් කරනවා මෙයා නෑ, ඩොක්ටර් නෙවෙයි පේරන්ට්ස් ලගෙන් ඩිසයිඩ් කරනවා 50-50 නම්. හැබැයි ඊළඟ 30-70 කියලා ඒ ගෑනු ළමයා 70 බෝයි 30 නම් ඒ ගෑනු ළමයා පික් කරනවා සේෆ්ටි. හැබැයි පේරන්ට්ස්ලා පික් කරනවා බෝයි කියලා වෙන ස්කෝල් එකට යන්න ඕනේ ඒවයි කරන්න. හැබැයි එයා ලොකු වෙලා එයා හිතුවොත් එයාට ගර්ල් කෙනෙක් වෙන්න ඕන කියලා. එයා වැක්සින් එක ගහ ගන්නවා. හරි. එතකොට ඔයාට ඇනිමල්ස් ලගෙත් ඔයා දන්න ඇතිනේ. මදර් කෙනෙකුයි ෆාදර් කෙනෙකුයි ඕන බේබි කෙනෙක් බෝන් වෙන්න කියලා. ඔක්කොම ඇනිමල්ස් ලට ඕන නෑ. මොකෝ ඇන්ට්ස් ලා. ක්වීන් ඇන්ට් කෙනෙක් කියන්නේ කොලනි එකක් ස්ටාර්ට් කරනවා. ඇන්ට් කොලනි එක. ඔව්. ඒ කියන්නේ ඇන්ට් ලා ගොඩාක් හදනවා. හැබැයි එග්ස්. මේල් කෙනෙක් එග්ස් හදනවා. ඊට පස්සේ නෑ ප්‍රයිවට් පාර්ට්ස් තියෙන්න ඕනේ මේ බබෙක් හදන්න. මේ ඇනිමල් කෙනෙක්ගේ ප්‍රයිවට් පාර්ට්ස් තියෙනවා නම් ඕනේ මේල් කෙනෙක්. හැබැයි ප්‍රයිවට් පාර්ට්ස් නැත්තම් ඕනේ නෑ. හරි. එතකොට දැන් ඔයාට උගන්නන්න ගත්තු මුලනේ. එතකොට ඔයාට මේ දේවල් ඉගෙන ගද්දි ඔයා රිලේෂන්ෂිප් එකක් කාත් එක්ක හරි හදා ගන්නවා නම් ඔයා දන්නවා මේකෙන් වෙන්න පුළුවන් ඩේන්ජරස් පැත්ත මොකද්ද? මේක ඔය රිලේෂන්ෂිප් එක ඔයා හරියට තියාගන්නේ කොහොමද කියලා ඔව් කියලා දුන්නා කොහොමද? කියලා දුන්නා. ඒක හොඳයි නැද්ද? හොඳයි. හොඳයි. එතකොට ඒ වගේම ඔයාට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාට පේරන්ට්ස්ලා අම්මා තාත්තා ළඟට ඇවිල්ලා ඕපන්ලි කියන්න පුළුවන්ද බෑද? අනික ඔයාගේ ලැජ්ජද ඔයා කියන්න? නෑ, ඔයාගේ පේරන්ට්ස් උයි අම්මයි මැරුණත් ඔයා දන්න ඕනේ නොලෙජ් එක. එතකොට ඒක හොඳ ඔයාම නිකන් ආ රයිට්. ඔව් අම්මයි තාත්තයි නැති වුණත් ඔයාට ස්වාධීනවනේ සෙල්ෆ් ඔයාට ඒක දැනගන්න එක හොඳයි. හරි. එතකොට දැන් මං ඔයාගෙන් මෙහෙම ඇහුවොත් කවුරු හරි කෙනෙක් ඔයාට කිව්වොත් එයාට පවර් එකක් තියෙනවා කියලා. ඔව් මං පිළිගන්නවා. ඉන්නකෝ ඔය ඉන්නකෝ එයාට පවර් එකක් තියෙනවා. එයාට එයාගේ පවර් එකෙන් එයාට පුළුවන් ඔයාගේ එක්සෑම් එක ඔයාව පාස් කරන්න. එතකොට ඔයාගේ ලෙඩ හොඳ කරන්න. එයාගේ පවර් එකෙන් ඔයාට බබාලා හදන්න පුළුවන්. එහෙම කියලා කවුරු හරි කෙනෙක් ඔයාගෙන් සල්ලි අරන් පළතුරු පුද පූජා අරගෙන කවුරු හරි කෙනෙක් කියනවා නම් එයාට පුළුවන් කියලා බිලීව් කරනවද? සයන්ටිෆිකලි නෑ. සයන්ටිෆිකලි නෑ. එහෙම වෙන්න බෑ. නේ? එහෙම වෙන්න පුළුවන්, ලක් එකට වෙන්න පුළුවන්, ලක් එකට වෙන්න පුළුවන්. හැබැයි ඇත්තටම බෑ. හරි. එතකොට ඔයාට රිලිජන් හතරම උගන්වනව නේද ඉස්කෝලේ? කියලා දුන්න රිලිජන්ස් තමයි ඉස්ලාම්, Sikh, Hindi, Buddhism, Christianity. මොකද්ද තව? මේ මොකද්ද? ඉන්නකෝ මට මතකයි. හරි කමක් නෑ. කැතලික්. කැතලික්. එතකොට ඔයාට කවුරු හරි කිව්වොත් ඒ රිලිජන් වල ජීසස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය බුද්දිසම් වල වෙන්න පුළුවන්. ඒගොල්ලෝ අහසින් ගියා කියලා ඔයා පිළිගන්නවද? සයන්ටිෆිකලි. නෑ. ඇයි අහසින් යන්න බැරි? මොකෝ එයාලට දේවල් දෙකක් නෑ. එකක් එයාලට ලයිට් එන්ජින් එකක් ඕනේ ඔයාට ෆ්ලයි කරන්න. නැත්තම් බර්ඩ් කෙනෙක් වගේ ඔයාට හොඳ වින්ග්ස් උයි හොඳ ජෝස් උයි මෙහෙම ෆ්ලයි කරන්න. අනික ඔයාට හොඳ ලෙග්ස් ඕනේ ලෑන්ඩ් වෙනවා නම්. හොඳයි. ඒ කියන්නේ ඒක එහෙම වෙන්න බෑ. බෑ. නේ? අත හදන්න පුළුවන් හැබැයි නිකන් ඒ මැෂින්ස් නේ. මැජික්ලි කරන්න බෑ. හරි. එතකොට ඒ කියන්නේ කවුරු හරි ඔයාව රවට්ටනවා නම් ඔයාට රැවටෙන්න අවශ්‍ය නෑ. නේ? ඔයා හිතනවා නේ මෙයා කරන්නේ බොරුවක්ද ඇත්තක්ද කියලා? නේ? හිතනවා. හරි එහෙනම් thank you. Bye..